හොහෝ යාළුවනේ, අලුත් වීඩියෝ එකක්, අලුත් රියැක්ෂන් වීඩියෝ එකක්. මේ පටන් ගන්න කලින් කියන්න ඕනේ, මේ කලින් වීඩියෝ හැම එකම වගේ දාලා තියෙනවා. හරිද? අනුන්ගේ කුණු ගොඩවල් හොයන්න එපා. කුණු ගොඩවල් හොයන්න නැතුව ගිහින් නිදා ගන්න. එක, මම නිදාගත්තා. දෙක, ඔව් මං කුණු ගොඩවල් හොයනවා. ඒක තමයි ඉතින් මගේ මේ රියැක්ෂන් වීඩියෝ වල ඉතින් කුණු ගොඩවල් හොයන්න වෙනවා. අනික ඔයාලට නිකන් බලන්න බෑ අයියෝ මේව බල ඊය බෑ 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 වගේ නම් ඔන්න ඔහම ඊළඟ වීඩියෝ එකට යන්න. දැන් ඔය Facebook එකට ඇවිල්ලා ඔයාලත් කරන්නේ ඉතින් අනුගේ. අන්න ඒ හින්දා ඔයාලා ඊළඟ වීඩියෝ එකට යන්න ඔන්න ඔහොම. ඔන්න ඔහම කරලා අන්න එහෙම ස්ක්‍රෝල් කරන්න ඔහොම උඩට. හරිද? දෙක, මට දැන් අංකේ මතකත් නෑ. හරි කමන්නේ. දකුණු පැත්තේ මේ හරිය, මේ හරියේ තියෙනවා මේ ඩොට් තුනක්. ඩොට් තුන ඔබලා ඔයාලට පුළුවන් not interested කියලා දාන්න. Not interested. මේ වීඩියෝ මට ඊයා මට බලන්න බෑ. අනුන්ගේ කුණු ගොඩවල් මෙයා හොයන්නේ. යන්නේ හින්දා not interested කියන එක දාන්න. එතකොට මගේ වීඩියෝ ආයේ එන්නේ නෑ. හරිද? මගේ වීඩියෝ එන්නේ ඇල්ගොරිතම් එකකින් ඔයා මේ වගේ වීඩියෝ බලන හින්දා ඔයාට මේ වගේ වීඩියෝ සජෙස්ට් වෙනවා. ඕකේ? එහෙනම් වීඩියෝ එක බලමු. මේ මම මේ අද බලන්න යන්නේ අර SHR නේ, මට නම මතක නෑ හුටා. RHR watch හරි SHR. SHR. අර කොළඹ මේ අලුතෙන් වොච් විකුණන එක්කෙනෙක්. බලමු. තෝරනාගේ විතර තෝරන්න හදන්නේ. එහෙම තෝරන්න ගියොත් වෙඩි තියන්න තෝරන්න බෑ. වෙඩි තියන්න. ඕකේ. මේ මාත්‍රේ කෑලි දෙකයි. මේ ඒක ඕන එකක් ඕන එකක් 500. ඒක අවුලක් නෑ. සමහර කියනවා ස්ටේන් එකේ තියෙන එක වෙනයි තට්ටුවේ තියෙන එක වෙනයි කියලා. ඒක අවුලක් නෑ. ස්ටේන් එකේ තියෙන එකත් ගලවලා ගන්න. ලස්සන ලස්සන වොච් ටිකක් තියෙනවා වගේ. මේ ෆස්ට් ස්ට්‍රීට්. පළමු හරස් වීදිය. මං කොළඹ ගැන දන්නේ නෑ. සමා වෙන්න ඒකට බයින්නත් එපා. මම කොළඹ නෙමේ. පළමු හරස් වීදියනේ. අන්න ඒ පාරේ ඉන්නේ මෙයා. ගිහිල්ලා ඔයාලට ගිහිල්ලා ගන්න පුළුවන් ඔරලෝසුවක්. මං ඒ පස්සේ දාන්නම්. ගුණබුස.